ඉන්ද්‍රියං සම්මං සම්පජානේ සුපටිට්ඨිතං ශාරීරික ධාතු මහා බෝධි බුද්ධ රූපං සකලං සදා මහියංගනං නාථ දීපං කල්යාණං පදලාංඡනං ජිවාතු වන්දී වාසී කේසියං ච තිස්ස මහා විහාරං ච බෝධින් මලික වට්ටියං ස්වර්ණමාලී මහා චෛත්‍යං ධූපාරාම භයාමි ජේතවනං සේල චෛත්‍යං තථා කාශක දාමකං ඒතේ සෝය සදානං අහං වන්දාමි යස්ස කූලේ නිසින්නෝව සබ්බාරි විජයං අකාපත්තෝ සබ්බං හිතං තත්තා වන්දේ සම්බෝධි පාදකං ඉමේ ඒතේ මහා බෝධි ලෝකනාථේ. නං ගච්ඡා තතියම්පි ධම්මං සරණං ගච්ඡා තතියම්පි සංඝං සරණං ගච්ඡා. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සාධු සාධු සාධු. ඉති පිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු. පුරිස දම්ම සාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. තේන චක්ඛු. තත්තමං රාජායතනං වන්දේ තම් මුනි සේවිතං. සුපතිට්ඨිත රට්ඨානුරාධපුරේ සමදිට්ඨිත දක්ඛින සාක භව සුභ මේඝ වනම්බර මේඝ නිභං ජය බෝධි මහං පනවාමි. සාධු සාධු සාධු. සබ්බ පාපස්සා කරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධානුශාසනං. සබ්බ පාපස්සා කරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං ධම්මානුශාසනං. සබ්බපාපස්සා කරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං සංඝානුශාසනං. ජයෝ මුනින්දස්ස සුබෝධි මූලේ අහෝසි මාරස්ස පරාජයෝ හි යුද්ධෝ සයං දේව ගණා ඒතේන සච්චේන ජයස්සු මහියං ඒතේන සච්චේන ජය.